පසුගියදා පාස්කු ඉරුදින සිදුවුණු මහා ත්‍රස්ත ප්‍රහාරයෙන් ඒ 2019 වර්ෂය අන්ධකාරයේ වර්ෂයක් බවට අපට දැනුණා. ජනතාවගේ ජීවිත අහිමි වුණා. දේවස්ථානයේ අහිංසකව යාඥාවේ යෙදුණු ජනතාව විනාශ වුණා. ඒ පවුල් දින දහසක් ගෙවෙන අද වැනි දවසකත් තවමත් දුකෙන් වේදනාවෙන් සිටින්නේ. ඒ විනාශ වුණු පවුල් නැවත ගොඩනගන්නට හරිම අමාරුයි. දේව ජනතාව තුළ තිබෙන විශ්වාසය නිසාම ඔවුන් මේ පසුගිය කාලය ගත කරගෙන අද වන විට ඔවුන් තවත් වතාවක් ලංකාප ස්වාමිදුවගේ දේවස්ථානයේ සිද්ධස්ථානයේ ඒ බැසිලිකා භූමියට එක් රොක් වෙලා සිටිනවා. දේව මවුන් ඉදිරියේ කනලව් කරන්නට අපට යුක්තිය සාධාරණත්වය පෙන්නුම් කරන්න කියලා, අපට යුක්තිය සාධාරණත්වය ඉටු කරලා දෙන්න කියලා. ඒ නැතිවිය ජීවිත ආපහු ගන්නට නොහැකි වුණත් ඔවුන්ට අවශ්‍යයි දැනගන්නට කුමක්ද සිදු වුණේ, කවුද මේ දේ සිදු කළේ, කවුද මේ පිටිපස හිටියේ, මේවාට තිබුණු අරමුණු මොනවාද, මේවාට උදව්පකාර කළේ කවුද, මේවා දැනගෙන නොදන්නවා වගේ හිටියා නම් යම් කෙනෙක් ඒ අය කවුද. ඉතින් මේ පිළිබඳව අපි සාධාරණය පසුගිය වසර ගණනාවෙදිම ඉල්ලුවත් එය නොලැබෙන බවක් තමයි පෙනී යන්නේ. අපි අදත් ආයාචනා කරනවා ඒ බලධාරී සියලු දෙනාටම, සියලුම රජයේ වගකියුතු අංශවලට, ආරක්ෂක අංශවලට අපට සහයෝගය දක්වමින් කරුණාකර මේ සත්‍ය කෙළදරව් කරන්න. මෙය කොච්චර අමාරු වුණත් අද අපි විවිධ ප්‍රදේශවලින් විවිධ ගම්මානයන් තුළින් අපි ඇවිල්ලා තියෙනවා. රදගුරු පදවි ලෙසත් රාජගුරු ප්‍රසාදින් වහන්සේලා ප්‍රමුඛ, පූජා ප්‍රසාදින් වහන්සේලා, පැවිදි සොහොරියන්, දේව ජනතාව මේ ඉල්ලීම නැවතත් ස්වර්ගය වෙතට ඔසවන්න. ඒක අපේ බලවත් වූ විශ්වාසය. අපි විශ්වාස කරනවා උන්වහන්සේ අපව අතහරින්නේ නැහැ. සුදෝ බයිබලයේ කියවෙනවා, සුදෝ ලියවිල්ල කියනවා, දෙවියන් වහන්සේගේ පණිවිඩයක් මම ඔබ වෙනුවෙන් සටන් කරමි කියලා. ඒ නිසා ඒ සටන උන්වහන්සේමයි සිදු කරන්නේ, යුක්තිය සාධාරණත්වය වෙනුවෙන්. අපි සුළු මෙහෙවරක් පමණයි ඉටු කරන්නේ. ඒ නිසා මේ ජීවිතයේ හැංගෙන්නට අපට පුළුවන් කමක් නැහැ. වරදක් කරලා නිදැල්ලේ හැසිරෙන්නට පුළුවන් කමක් නැහැ. මේ මහා සංහාරය පිළිබඳව යුක්තිය සත්‍ය කෙළදරව්වීමෙන් පමණයි අපි සියලු දෙනාටම සැනසීමේ ආපව අපේ සාමාන්‍ය ජන ජීවිතයට ඇතුළු වන්නට පුළුවන් වෙන්නේ. එතෙක් අපි අද සමාජයේ පවතින අනිකුත් අරගල සමගම වේදනාවන් දුක් බර ගමන් ගොඩාක් තිබෙනවා. විනාශකාරී දේවල් හුඟක් සිදුවෙනවා සමාජයේ. ඒ වගේම අපේ ආර්ථික ප්‍රශ්න, අපේ එදිනෙදා ජීවිතයේ අධ්‍යාපනික ප්‍රශ්න, දරුවන්ගේ ප්‍රශ්න, වෛද්‍ය උපකාර සහ අපි ඒ අංශයේ රෝගී අය බලාගැනීමේ ප්‍රශ්න අපිට ගොඩාක් තිබෙනවා. ඉතින් මේ සියල්ලටම එහා ගිය හදවතේ තිබෙන වේදනාවන් සංසිඳුවන්නට ඒ වගකීම් ඉදිරිපත් විය යුතුමයි. ඒ නිසා අද අපි එකතු වෙලා යාඥා කරමු. මම ආරාධනා කරනවා සියලු දෙනාටම එකතු වෙන්න මේ යාඥාව තුළ. අපි බලවත් විශ්වාසයකින් යුතුව එක හඬක් තුළ ගොනුවෙමු. ස්වාමින් වහන්සේ අප සමග බව අපි පිළිගනිමු. උන්වහන්සේ කවමදාකවත් අපි කිසි කෙනෙක්ව අතහරින්නේ නැහැ. ඒක තමයි කිතුණු අපේ විශ්වාසය. ඉතින් ඒ විශ්වාසය තුළ දෙව්මවුන් පාමුල අපි මේ දින දහස ගෙවෙන මොහොතේදීත් දනින් වැටිලා අපි ඒ යාඥාවට ඒකාග්‍ර වෙමු. ඒ වෙනුවෙන් අපි සම්බන්ධ වෙමු. විශේෂයෙන්ම අගරදුගුරු පදවිය කොළඹ කාදින හිම්පාණන් වහන්සේ ඇතුළු රාජගුරු ප්‍රසාදින් වහන්සේලාද ඒ වෙනුවෙන් කටයුතු කරන වෙහෙසෙන සියලුම ගිහි පැවිදි සියලු දෙනා වෙනුවෙන්ද මැදහත් වෙමින් අපි යාඥා කරමු. සියලු දෙනාම ස්වාමින් වහන්සේගේ පාමුල, කුරුසය පාමුල තබා අපි අද දවසේදී නිදහස් වෙමු. ජෙස් පීටයි.